කොහොමද ඉතින් ඔයාලට? ඉතින් අදත් මම ඔයාලා එක්ක යන්න හිතාගෙන ලස්සන තැනකට. ඔයාලට මතක ඇති මම මිට කලින් ඔයාලා එක්කන් ගියා මේ වැද්ද ගන්න පාක් එකටයි ඊට පස්සේ මේ දීසරු පාක් එකටයි. මේකත් මේ ඒ වගේම ලස්සනම පාක් එකක් තමයි. මේක වෙට්ලන්ඩ් පාක් එකක්. ඉතින් වැඩේ කියන්නේ මට මේ පාක් එක මේ මිස් වුණා කලින්. මොකද මේ මං හිතනවා මේ අර වැද්ද ගන්න පාක් එකට කලින් මේක කරන්න හොඳයි. මොකද මේක තියෙන්නේ අර වැද්ද ගන්න පාක් එක යන පාර තමයි. මෙතන නම ඇවිල්ලා මේ රැම්පට් පාක් කියන එක. මේ කෝට්ටේ තියෙන්නේ වෙට්ලන්ඩ් පාක් එකක්. මේ ගොඩක් ලස්සන තැනක් මෙතන මේ මම අර කලින් පාක් දෙකටම වඩා කියන්නේ මේ දීසරු පාක් එකයි බැද්ද ගන්න පාක් එකට වඩා මේක නම් ඇත්තටම ගොඩාම ලස්සනයි. මම හිතුවේ නෑ මේක ලස්සන නැති කියලා. අපි නම් ගිහලා බලමු මොකද්ද හොඳම පාක් එක කියලා. මෙතන තමයි මේ මේන් එන්ට්‍රන්ස් එක. ඔයාලා පේන තියෙන ලස්සනට හදලා තියෙනවා. අර අමුතු ඩිසයින් එකක් තියෙන එකේ. තමයි කවුන්ටරෙන් තමයි අපි මුදල් ගෙවලා ඇතුළට යන්න ඕනේ. ඔයා කැමරාවක් කරන් යනවා නම් ඔයා එකට අමතරව මුදලක් ගෙවන්න ඕනේ. මං හිතුවාගේම මේ මෙතනත් මේ ටිකට් එක රුපියල් 100යි වුණේ. මොකද අනිත් පාක් වලත් මේ රුපියල් 100යි ඒගොල්ලෝ මේ අය කරේ. මේකත් අර අනිත් පාක් වගේම මේ බ්‍රිජ් එක උඩින් තමයි අපි යන්න ඕනේ. මුළු පාක් එකම වටාම මේ බ්‍රිජ් එක යනවා. අපි මේ බ්‍රිජ් එක යන ගමන් තමයි මේ අපට පරිසරය බලන්න පුළුවන්. ඔයාලට පේන ඇති මේ බ්‍රිජ් එක යටින් තියෙන්නේ මඩ වගුරක් තියෙන්නේ. අර මඩ වගුරක් කිව්වට ඉතින් අර අපි අර හිතන තත්ත්වය එකක් නන් නෙමෙයි. වතුර ඉතින් හොඳට ක්ලීන් එකට තියෙනවා. ගඟක් එහෙම එන්නේ නැහැ. නමුත් අර මේ දවස්වල පොඩ්ඩක් වහින කාලේ නිසා චුට්ටක් විතර වතුර එච්චරටම හොඳ තත්ත්වේ නැහැ. නමුත් සාමාන්‍ය දවස්වල මේක හොඳ තත්ත්වයක තියෙනවා. අද ඇවිල්ලා සති දවසක් නිසා ගොඩක් කට්ටිය අඩුයි. නමුත් මේ වවුඩ දවස්වලට පොයට සෙනසුරාදාදා මේ සාමාන්‍යයෙන් කට්ටිය සාමාන්‍ය දෙනවා. නමුත් මේ කොරෝනා වලට කලින් ගොඩක් සෙනඟ මෙතනට ඇවිල්ලා ආවා. නමුත් දැන් එකෙන් පස්සේ ගොඩාක් කට්ටිය අඩු වෙලා තියෙනවා. ඇත්තට මේ පාක් එකේ නම් ලොකු වෙනසක් තියෙනවා. මොකද මේ අනිත් පාක් වගේ නෙමෙයි මේක මේ ගොඩක් වෙලාවට මේ අර උඩු යනකින් කවරලා තියෙන්නේ. නමුත් අර බැද්ද ගාන පාක් එකයි තිසරු පාක් එකයි එකේ ඕන තරම් තියෙනවා අපිට ඕපන් ඒරියාස්. නමුත් මේක ඇත්තටම අපිට දැනෙන්නේ කැලයක් ඇතුලින් යනවා වගේ තමයි. ඒ නිසා මේ ඒත් එක්කම අනික මේ ගොඩාක් බලන්න දේවල් සෑහෙන දේවල් තියෙනවා. මොකද ඔයාලට දැන් ඉස්සරහට ගියට පස්සේ පුළුවන් බලා ගන්න ගොඩාක් දේවල්. මොකද මං හිතුවේ නෑ මේක මේ මෙච්චර දේවල් ඇති කියලා. ඔයාලට පේනවා අර මේ බැද්ද ගන්න පාක් එක වගේ මේකෙත් තියෙනවා හදලා. නමුත් ඊට වඩා ගොඩාක් ලස්සන මෙතන හදලා තියෙනවා. මොකද ලොකේෂන් එක ගොඩාක් ලස්සනයි. ඔයාලා ෆ්‍රී ෂූට් එකක් එහෙම කරනවා නම් අනිවාර්යෙන් මෙතනට එන්න. මේ ගොඩාක් කට්ටිය එනවා. හැබැයි පස්සේ තියෙන්නේ ගොඩක් කට්ටිය මෙතන දන්නේ නැහැ. ඔයාලට මේ පේන්නේ මේ ඩිස්කවරි සෙන්ටර් එක. ඉස්සර නම් මෙතන ඕපන් කරලා තිබ්බා. දැන් නම් මේ නෑ ඔක්කොම වහලා දාලා තියෙන්නේ. මේ පාක් එකට ආවට පස්සේ අපිට මේ ලස්සන තැනක් තියෙන බලන්න මේ ස්කයි වොක් කියලා. ඒ කියන්නේ අපිට උඩට යන්න තියෙන්නේ හදලා තියෙන්නේ පාලමක් හදලා තියෙන ලස්සනට වැල් වලින්. ඔයාට ඔය පේන්නේ මේ බෝඩ් එක. උතන තියෙනවා රෙස්ටොරන්ට් එකක් තියෙනවා. ඒකම කන්ෆරන්ස් හෝල් එකක් තියෙනවා. මෙතන මේ ස්කයි වොක් එක නම් ගොඩාක් ලස්සනයි. එතන ලස්සන පාලමක් හදලා තියෙනවා. මම දැන් ඔයාලට එතනට එක්කන් යන්න. මේ තියෙන මම අර කියපු කන්ෆරන්ස් හෝල් එක. දැන් නම් මේ ඔක්කොම වහලා දාලා තියෙන්නේ. පොඩ කාලෙකින් මේක ඕපන් කරේ නෑ.
ගොඩක් ලස්සන්ට යාලා මේක ඩිසයින් කරලා තියෙනවා මේ බිල්ඩින් ඔක්කොම නිකන් අර කොටේජ් වගේ තමයි හදලා තියෙන්නේ ඔක්කොම ටික ගොඩාක් ලස්සනයි ඔයාලට මේ පේන්නේ කැන්ටින් එකක් දැන් නම් ඉතින් අර මං කලින් කවගේ ඔක්කොම වහලා දාලා තියෙන්නේ ඔතන ලස්සනට පුටු එහෙම තියලා තිබ්බා කලින් නමුත් දැන් ෆන්ක්ෂන් ඉන්නේ සමහරක් කලාවට මොකක් හරි ලොකු ෆන්ක්ෂන් එකක් තිබ්බොත් මෙයාලා හදලා ගන්නවා නමුත් ගොඩ කාලෙකින් මේක එම ෆන්ක්ෂන් එකක් තිබ්බේ නැහැ ඔයාලට මේ දැන් පේන්නේ මේ ටොයිලට් එක හිතාගන්නත් අමාරු විදිහට තමයි ඒගොල්ලෝ ඒක හදලා තියෙන්නේ ඒකත් ඇත්තටම නිකන් අර සාමාන්‍ය කොටේජ් එකක් වගේමයි මෙතන නම් හදලා තියෙන්නේ ප්‍රී-ෂූට් වලට තමයි මෙතන ලස්සනට ප්‍රී-ෂූට් එකකට මේ ෆොටෝස් ගන්න පුළුවන් ඔයාලා දන්නවා ඉතින් ඔයාලට හිතන්න පුළුවන් කොහොමද තියෙන්නේ නැද්ද කියලා මේක සාමාන්‍යයෙන් ඔයාලට පේන මෙන්න මේ මෙතන තමයි මං හිතන්නේ මේ පාක් එකේ තියෙන ලස්සන තැන මම අර කලින් කිව්වේ ස්කයි වොක් එක තියෙන ඔන්න පාරේ ඔය තියෙන සුදු පාටට මේ පාරමක් වගේ අපිට ඒක උඩ එතනින් යන්න තියෙන උඩට අපි දැන් මේ ඉන්නේ අර මං කලින් කිව්වේ ස්කයි වොක් කියන තැන මං හිතට කිව්වා කුටියක් තියෙනවා කියලා මේක තමයි මේ කුටිය මේ කොටේජ් එක ලස්සන හදලා තිනවා අපිට මේක උඩ නගින්න පුළුවන් මේක තට්ටු දෙකට තමයි හදලා තියෙන්නේ මං අර කලින් කිව්වා වගේ අර මේ උඩ නැග්ගා කියලා අපිට ලොකු පරාසයක් පේන්නේ නැහැ මොකද මේ අර උඩු යන විස්තරයේ මුළු මේ පාක් එකම වැහිලා තියෙන්නේ නමුත් අපිට සත්තු වර්ගයම කුරුළු වර්ගයම මේ සමනල්ලු එහෙම බලා ගන්න පුළුවන් කාලයක් තියෙනවා ඒ කාලට මේක සමනල්ලු සෑහෙන ප්‍රමාණයක් එනවා දැන් නම් මේ දවස්වල නම් මේ වහින සත් එක්ක වෙන්නේ නැති සත්තු ගොඩක් අඩුයි මෙතන ගොඩාක් නිස්කලංකයි ගොඩක් ඔය මේ මම හිතන්නේ ගොඩාක් කට්ටිය මේ තැන දන්නේ නැහැ කොළඹ ජීවත් වුණත් පිටින් ආවත් එයාලා මෙතන දන්නේ නැහැ මොකද මෙතන මේ ඇත්තට මෙතන හැංගිලා වගේ තමයි තියෙන්නේ කැලයක් අස්සේ තියෙන්නේ ඔයාලත් මෙතන දෙන්න පුළුවන් මොකද ගොඩක් කට්ටිය එනවා දියතෝ විනට ඔයා දියතෝ වලට ආව නම් ඔයාට පාර පයින් විතරයි ඕනේ එයා පැත්තට පාර පයින්නට පස්සේ තමයි ඔයාට මෙතනට යන්න පුළුවන් ඉතින් මම ඔයාලට ආරාධනා කරනවා මෙතනට එන්න ඇවිල්ලා බලන්න කොහොමද මේ පරිසරය කියලා එහෙනම් ඉතින් අපි ආයෙ දවසක හම්බෙමු තවත් දවසක මේ වගේ වීඩියෝ එකකින් මම ඉක්මනින් වෙනවා එහෙනම් ඔයාලට ජය වේවා